Yeah, calm. Calm but to say. බොලදෝ. Game over. Yeah. දඩයම් පස්සේ පානං අපි එන්නේ බාලමෙන් ලේ සුවඳට ඉව අල්ලමින් අපිව දැක දුවපාන් දැක දැක දුවපාන් අඩෝ මෙල්ල වෙන්නේ අපි සත්තකින්. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ ඇවිලෙන්නේ ගින්න එක රස් නෙමේ. Hey පස්සෙන් ඒ මාර මාර පස්සෙන් ඒ පැහැදිලිවම කිව්වොත් ඔය කාගේ game over. සාදරෙන් ආදරෙන් අන්ධකාරයට පිළිගන්නවා කතාවක් නෙමෙයි මේක සුරංගන. ආයෙමත් ආව බං මං ඔලු 10 රාවණ මං දානේ දිව්‍ය ලෝකේ සාදේ දෙවියොන්ගේ වේදිකාවෙත් රංගන. සමහර පොරවල් මාර කුරුවල් නටයි අමුතු වන්න එක මං එන්නේ භූමිකම්පාවක් වගේ තලෙ හොල්ල මේක වෙන්නේ එන්න යාළු මං කියලා දෙන්න. මේක කරන විදිය සෙල්ලම් මුන් දිව්‍ය ලෝක පෙන්න රවට්ටන් චුටි කෙල්ල රස්තියාදු කොල්ලකෝ ගැමෙන සද්දෙ දෙන්නකෝ හැදෙන වැඩුණු රැඟුවේ පාරේ ශිල්ප හොඳට පුරුදු හුරුමේ කොළඹ ඩුවඩි තියෙන ආරේ තලෙ වෙනස් කරන්න නෝ උඹලට හොඳ කරන්න බැරි ලෙඩක් මේ මං කරන්නේ බෝ. වදන් ගලන්නේ වගේ ලාවේ කියන්නේ මං ආයෙත් ආවා මතක වෙන්නේ ස්මෝක් දුන්න ගැම්ම කවදාවත් මාත් එක්ක මුහුදේ ගිලිලා ආයෙමත් ගොඩ ආවා මං ගන්න මේ ලංකාවම රැප් සාගරේ නාවා. වෙනකන් පාදම් වෙනකන් මාන් මත් වෙනවා දන් දන් දෙන්නේ ඉස්සර නම් දත් දෙන්නේ කෙල්ලන් හමත් වෙන දේවල් එදා සෙල්ලමෙන් තමයි අල රත් වෙන්නේ. හැප්පුණොත් පස් වෙන්නේ පොළවට පස් වෙන්නේ ළඟ.